කතන්දර පොත් කියවන්න කවුරුත් කැමතිනේ. අලුත් විදිහට කතන්දර පොතක් කියවමුද. මේ කතාව අපිට දුන්නේ රූම් තුරේට ආයතනයේ. මේ කතාවේ නම බලාකුළු සාදය. චිත්‍ර ඇන්දේ ඉසුරි දයාරත්න. අපි එක එක හැඩයෙන් බලාකුළු දකිනවා. අපි සාදයක් දකිනවා. වහින වෙලාවේ කේ ඇතුලේ කොයිතරම් විනෝදයක් තියේවිද? බලාකුළු පා වෙනවා. මම දැක්ක නටනවා. සින්දු කියනවා. හරිම විනෝදයි. ගුඩුම් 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 වහිනවා. දුවමු දුවමු ඇතුළට. අපි නටමු. සින්දු කියමු. බෙර ගහමු. හරිම විනෝදයි.